Hello, what's up guys? Welcome back to English Guru again. Let's talk about today how to avoid English spelling mistakes. එහෙනම් ආයිබෝන් කියලා පිළිගන්නවා යාළුවෝ ඔක්කොටම අදත් English Guru මගේ channel එකට. ඉතින් අද මම කියලා දෙන්න උත්සාහ කරන්නේ ඔයගොල්ලෝ හරියටම කොහොමද මේ ඉංග්‍රීසි භාෂාවේ තියෙන වචනවල spelling mistakes අරුම කරගන්නේ කොහොමද කියන එක ගැන තමයි අද කියලා දෙන්න උත්සාහ කරන්නේ. ඉතින් රැඳී ඉන්න පාඩමත් එක්ක අද මම කියලා දෙනවා කෙටි ක්‍රමයක් කොහොමද හරියටම මේ ස්පෙලිංග්ස් මතක තියාගන්න පුළුවන් වෙන්නේ කියලා වචන එක හරි විදියට. ඉතින් වීඩියෝ එකට කලින් මතක් කරන්න ඕනේ හැමදාමත් වගේ ඔයගොල්ලෝ මාව subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න මේ වගේ අලුත්ම වීඩියෝ ඊටාම ඉක්මනින් ඔයගොල්ලෝ ගාවට ගන්න ඒ bell icon එක click කරලා all notification on කරලා තියාගන්න කියන ඉල්ලීමත් කරනවා. right එහෙනම් අපි intro එකට ගිහිල්ලා බලමු කොහොමද අද පාඩම පටන් ගන්න කියලා. right guys එහෙනම් අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට යන් බලන්න පළවෙනි mistake එක මොකක්ද කියලා අපි කරන්නේ මම මේක categorize කරනවා common mistakes යටතේ මේ වචන තුනක් තියෙනවා ඒ වචන තුන තමයි there මේ වචන තුනේම pronunciation එකයි හැබැයි spellings ಜಾති තුනක් සහ අර්ථ තුනක් බලන්න පළවෙනි mistake එක there THEIR there මේ THEIR there කියන්නේ ඔවුන්ගේ කියන එක. ඒ වගේම තමයි THERE there කියන්නේ එතන කියන එක. නැත්නම් එහි කියන එක. ඊළඟ එක තමයි THEY apostrophe RE කියන්නේ they are කියන එක. ඒක ඔවුන් කියන එක. එතකොට අපි මේක උදාහරණ තුනකින් බලමු පැහැදිලි කරගන්න කොහොමද හරියටම අපි කතා කරන්න කියලා. බලන්න THEIR there කියන එක කොහොමද අපි කතා කරන්න කියලා. This is their car. මේ තියෙන්නේ ඔවුන්ගේ කාර්ය. එතන there කියන්නේ ඔවුන්ගේ කියන එක. එතකොට දෙවෙනි එක බලන්න THERE there කියන්නේ the book is over there. පොත එතන තියෙනවා. පොත එහි තියෙනවා කියන අර්ථය තමයි එතන තියෙන්නේ. එතකොට එතනින් අර්ථ දැක්වෙන්නේ වෙනමම අර්ථයක්. හැබැයි කතා කරන විදිය එක හා සමානයි. pronunciation එක හා සමානයි. එතකොට තුන්වෙනි උදාහරණය බලන්න they are going to the park. they are going to the park. එතනින් they are කියන එකේ තේරුම තමයි ඔවුන් කියන එක. ඔවුන් පාක් එක වෙත යනවා කියන එක. එතකොට මේ වචන තුනම එක වගේ පෙවුනට අර්ථය වෙනස් වෙනවා. ඒ කියන්නේ they are කියන්නේ හරි විදියටම ගත්තොත් එහෙම මම කිව්වා ඔයාලට THEIR there කියන්නේ ඔවුන්ගේ කියන එක නැත්නම් අයිතියක් හංගවන පදයක් කතා කරන එක. ඊළඟට THERE there කියන්නේ තැනක් නැත්නම් ස්ථානයක් එහි කියන එක සහ there are කියන්නේ ඔවුන්ගේ කියන එක නැත්නම් they are කියන එක. මම හිතනවා ඔයගලන්ට පැහැදිලි ඇති කියලා. right එහෙනම් බලන්න ඊළඟ mistake එක මොකක්ද කියලා. මේක අපි categorize කරනවා number 2 confusing words වලට. මොනවද මේ confusing words? මේක බලන්න affect සහ effect මේක ගොඩක් වෙලාවට pronunciation එක වගේ ගොඩක් කට්ටිය මේක affect කියනවා සමහර කට්ටිය මේක effect කියනවා හැබැයි මේ දෙකම effect සහ effect pronunciation same හැබැයි spellings ಜಾති දෙකක් අර්ථ දෙකක් බලන්න පළවෙනි එක AFFECT affect කියන්නේ මොකක්ද කියන එක example එකකින් බලමු the rain will affect the game the rain will affect the game. ඒකෙන් කියවෙන්නේ වැස්සොත් තරඟයට යම් කිසි බාධාවක් ඇති වෙයි කියන එක. effect වෙයි කියන අපි කියන්නේ ඒක බාධාවක් ඇති වෙයි කියන එක. හැබැයි EFFECT effect කියන්නේ මොකක්ද කියන එකත් අපි බලමු. The effect on the rain was disastrous. මෙතන effect කියනකොට දෙයක් කියන්නේ ඒක බලපෑම කියන එක නාම පදයක් කියන එක. එතකොට අතන ඉස්සෙල්ලා effect කියලා කියන්නේ ඒක verb එකක්. එතකොට ඒක ක්‍රියාවක් බවට පත් වෙනවා. මම හිතනවා ඔයගලන්ට වෙනස පැහැදිලි වෙනවද කියලා. affect කිව්වොත් ඒක ක්‍රියාවක්, effect කිව්වොත් ඒක නාම පදයක්. ගොඩක් වෙලාවට අපි පටල ගන්න දෙයක් තමයි ඔක affect සහ effect කියලා කියන්නේ. හරි මේ තියෙන්නේ තුන්වෙනි mistake එක අපි කරන බලන්න මම මේක categorize කරනවා double letters කියලා. මේ necessary කියන වචනය
අපි ගොඩක් වෙලාවට මෙන්න මේ වැරදි විදියට පාවිච්චි කරනවා. මෙතන දාලා තියෙනවා හරි විදිය correct සහ incorrect කියලා. බලන්න හරි විදිය necessary කියන එකේ හරි spellings වෙන්නේ N E C E S S A R Y necessary. එතකොට මේකේ වැරදි විදිය වෙන්නේ N E C E S S A R Y. එතකොට හැම වෙලෙම මතක තියාගන්න ඕනේ double C කියලා එකක් කියන්නේ නැහැ. necessary කියනකොට single C එන්නේ කියන එක මතක තියාගන්න. හරි guys, හතරවෙනි mistake එක විදිහට මම අද හඳුන්වන්නේ silent letters. මේක බලන්න example එකකින් අපි පැහැදිලි කරගමු. මේක no සහ no මේ දෙකේම pronunciation same but different meaning. බලන්න මෙතන KNOW no කියලා කියන්නේ I know the answer. I know the answer. මම උත්තරේ දන්නවා. මෙතන no කියන එකේ K අකුර විතරක් silent වෙනවා. ඒක තමයි මේ silent letters කියන්නේ. ඒ K අකුර ශබ්ද කරන්නේ නැතුව no කියන්නේ නැතුව අපි no කියලා තමයි එතනදී කියන්නේ. ඒ නිසා තමයි මේකට silent letters කියන්නේ. but now කියන එක පාවිච්චි කරාම silent letter එකක් නැහැ. එතකොට කෙලින්ම now වෙනවා. එතකොට no කියන එක අපි කියනකොට K අකුර අයින් කරා කියලා now කියන්නේ නැහැ. හැබැයි K අකුර නැතුව අපි කෙලින්ම කියනකොට now කියලා තමයි කියන්නේ. now කියන්නේ දැන් කියන අර්ථය. do it now කිව්වම ඒක දැන් කරන්න කියන එක තමයි අර්ථ වෙන්නේ. මම හිතන්නේ ඔයගලන්ට ඒකේ difference එක තේරෙනවා ඇති කියලා. ඒ වගේම තමයි මේ same pronunciation වලදී අපිට පුළුවන් මෙන්න මේ උදාහරණයත් සුලභව ඔයගොල්ලෝ කරන mistake එකක්. මේකත් බලන්න it සහ its මේ දෙකේම pronunciation same but two different meaning. බලන්න පළවෙනි example එක ITS its කියලා කියන්නේ the dog wagged its tail. wagged කියන්නේ වැනුවා කියන එක. the dog wagged its tail කියන්නේ බල්ලා උගේ නැට්ට වැනුවා කියන එක. එතන its කියන එකේ තේරුම අයිතිකාරත්වයක් නැත්නම් හිමිකාරත්වය ප්‍රකාශ කිරීමක්. ඒක උගේ කියන අර්ථයෙන් තමයි එතන අපි කියන්නේ. හැබැයි it's it apostrophe s ගත්තාම ඒකේ තේරුම it's a sunny day කියන එක. එතකොට මේ තියෙන්නේ නැත්නම් ඒක හොඳ මේ දවසක්, හවුව පායපු දවසක්, sunny day එකක්. ඒක හොඳ දවසක් කියන එක. නැත්නම් ඒක නැත්නම් එය කියන එක තමයි එතන it's කියන එකේ අර්ථය වෙන්නේ. right, මම ඊළඟ උදාහරණයක් ගන්නේ same pronunciation අර්ථයම තමයි. බලන්න මේකත් ඔයගොල්ලෝ ගොඩාක් කරන common mistake එකක්. your දෙකේම pronunciation same but two different meaning. බලන්න your කිව්වහම එතන ඇත්තටම හිමිකමක් ප්‍රකාශ කිරීමක් තමයි එන්නේ. is this your bag? මේ ඔයාගේ bag එකද කියන එක අහන්නේ. එතකොට ඔයාගේද කියන එක කියන්න තමයි your කියන එක පාවිච්චි කරන්නේ. but අපි you are කියන එක ගත්තාම you are going to be late. එතකොට ඒක ඔයා පරක් වෙලා තමයි ඉන්නේ කියන එක තමයි එතන අපිට අර්ථයේ විදිහට ගන්න වෙන්නේ. එතකොට හිමිකාරත්වයක් සහ ඔයා කියන එක පාවිච්චි කරන්න අපි your සහ you are කියන එක පාවිච්චි කරනවා කියන එක මතක තියාගන්න ඕනේ. right guys, දැන් මම කියලා දෙන්න දේ හොඳට අහන් ඉන්න. මම මේ කියලා දෙන්න උත්සාහ කරන්නේ spelling tip එකක්. ඒ කියන්නේ මේක පාවිච්චි කරලා අපිට පුළුවන් spellings යම්කිසි pattern එකකට රටාවකට මතක තියාගන්න. බලන්න මම මේ කියන්න හදන්නේ මොකක්ද කියන එක. sounds of the words අපිට පුළුවන් break the word down into syllables and sounds. මේකේ තේරුම තමයි වචන යම්කිසි කොටස් වලට නැත්නම් syllabus වලට බෙදලා spelling mistakes අඩු කරගන්න පුළුවන් විදියට කතා කරන්න පුළුවන්. මම එක උදාහරණයක් මගින් පෙන්වන්න උත්සාහ කරන්නම්. බලන්න මේ example එක දිහා. මේ example එක තියෙන්නේ necessary. අපි ඉස්සෙල්ලා මේක ඉගෙන ගත්තා. necessary කියන්නේ අවශ්‍යතාවය කියන එක. නැත්නම් අවශ්‍යයි කියන එක. බලන්න මේක අපි කෑලි හතරකට කඩනවා. nes, s, s සහ re කියලා. nec nes, es s, sa සහ ry re කියලා. එතකොට මේ කෑලි හතර nes, s, s, re කියලා ගන්න එක තමයි necessary වෙලා necessary වෙන්නේ. එතකොට කවුරු හරි කෙනෙක් මේක පළවෙනි වතාවට මේ වර්ඩ් එක ස්පෙල් කරනවා නම් ඉංග්‍රීසි ටිකක් අමාරු එක්කෙනෙක් මේ වර්ඩ් එක ස්පෙල් කරනවා නම් හොඳට මතක තියාගන්න මෙන්න මේ විදිහට
මතක තියාගන්න පුළුවන් කෑලි දෙකකට හෝ තුනකට කඩලා මේ විදිහට කතා කරුවොත් ඊටාම ලේසියෙන් ස්පෙලිංස් ඔයගලන්ට මතක තියාගන්න පුළුවන් සහ ප්‍රොනවුන්සියේෂන් ඊටාම ලේසියෙන් කරගන්න පුළුවන් විදියක්. අපි මේ විදිහේ උදාහරණ දෙකක් තුනක් කරලා මේක ප්‍රැක්ටිස් කරගමු කොහොමද හරියටම කරන්න කියලා. බලන්න මේ එක්සැම්පල් කීපය දිහා මම පැත්තෙන් දාලා තියෙනවා. definitely කියන්නේ අනිවාර්යයෙන්ම කියන එක. එතකොට මේකත් අපිට කරන්න පුළුවන් definitely කියලා. definitely කියන එක definitely වෙනවා. ඒ වගේ ඔයාට පුළුවන් විදියට කෑලි දෙකකට හෝ තුනකට කඩා ගත්තාම නැත්නම් හතරකට කැඩුවත් කමන්නේ. Tamanට පහසු ආකාරයෙන් definitely ඊළඟ වචනේ බලන්න unfortunately environment opportunity extraordinary මෙන්න මේ විදිහට ඔයගලන්ට ප්‍රැක්ටිස් වෙනකන් වචන ටික මම හිතන්නේ ලස්සනට මතක තියාගන්න පුළුවන් හොඳම විදියක් මේක ගෙදරදී ප්‍රැක්ටිස් කරන්න. definitely unfortunately environment opportunity සහ extraordinary කියන වචන පහ අපිට පුළුවන් හරිම ලේසියෙන් මම මේ කියපු විදිහට බ්‍රේක් ඩවුන් කරලා සිලබස් වලට කඩලා කියනවා නම් මම හිතන්නේ තාම ලේසියෙන් අපිට මේක ප්‍රැක්ටිස් කරන්න පුළුවන්. right guys මම හිතනවා එහෙනම් ඔයගොල්ලෝ අද වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ගේ ස්පෝකන් ඉංග්‍රීසි වලට සහ ග්‍රැමර් වලට ගොඩක් වටින පාඩමක් වෙයි කියලා මේ පාඩම. මොකද ගොඩක් දෙනා අහලා තිබුණා කොහොමද මේ වචන හරියටම අපිට මතක තියාගන්න පුළුවන් කෙටි විදියක් කියලා දෙන්න පුළුවන්ද කියන එක කමෙන්ට්ස් වලදී තිබුණා. ඉතින් ඒකම තමයි මම මේ විදිහේ ඇත්තටම මේ ඕගලන්ට පෙන්වන්නේ. මොකද මමත් මේ විදිහට තමයි ගොඩක් වචන මතක තියාගත්තේ. ඕගලන්ටම ආවේනික වෙච්ච සිස්ටම් එකකට කඩලා සිලබස් වලට කඩලා මේක භාවිතා කරන්න පුළුවන් නම් මම හිතනවා ඊටාම ලේසියෙන් ඕගලන්ට ඉංග්‍රීසි ඉගෙන ගන්න පුළුවන් වෙයි කියලා. right එහෙනම් guys අදට මම මෙතනින් පාඩම නවත්තනවා. ඔයගොල්ලෝ හිතනවා නම් පාඩම හොඳයි කියලා පල්ලෙහෙන් like කරන්න, comment කරන්න, subscribe කරන්න, මේක යාළුවෝ අතරේ share කරලා තියාගන්න අමතක කරන්න එපා. right එහෙනම් thank you very much guys for watching English Guru once again. We'll see you on the next episode very soon. Thank you.